නීතිය සහ උසාවිය බාල්දු කිරීමට විවිධ අවස්ථාවල දේශපාලකයෝ උත්සාහ කරලා තියෙනවා එක්තරා රජයක් උසාවිය රජයට විරුද්ධව තීන්දුවක් දුන්න වෙලාවේදී ඒ නඩුකාරයන්ගේ ගෙවල් වලට ගල් ගැස්සුවා නඩුකාරයන් දුන්න දඬුවම ඒ පුද්ගලයා ගෙවන්නේ නැතුව ආණ්ඩුව එක ගෙවුවා ඒක උසාවියට පරිභව කිරීමේ කටයුත්තක් එදා දේශපාලන නායකයෝ එහෙමයි හැසිරුණේ ඒ තනින් පටන් ගත්ත එක දිගටම අද වෙනකන් ඇවිල්ලා අද අසරණයෙකුට කවදාක්වත් යුක්තියක් ලැබෙන්නේ නැති විදිහට මේ ක්‍රමවේදය පාලනය කරන්න දේශපාලකයෝ කටයුතු කරලා තියෙනවා ඒ නිසා ඒකට ඉඩ දෙන්න බෑ 75 ජුබිලිය නිදහසේ 75 ජුබිලිය සමරනකොට ඒක මේ නිකන් නාට්‍යයක් රඟපානවා වගේ කොඩියක් උස්සලා ජාතික ගීය කියලා පෙරෙට්ටුවක් ගිහිල්ලා මහා ලොකුවට ලෝකෙටම පම්පෝරි ගහන්න නැතිව මේ රටේ වෙලා තියෙන හදිය පිළිබඳව හරියාකාර විමර්ශනයක් කිරීමේ අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා ජනාධිපතිවරයෙක් තමන්ගේ තනතුරෙන් පහ කරලා පහ කරන්නට තරම් ජනතාව පාරට බැහැලා උද්ඝෝෂණ කරපු රටක ප්‍රජාතන්ත්‍රවාදයේ ගරු කරන රටක මේ අවනීතිය ක්‍රියාත්මක කරන්න දෙන්න බැහැ ඉදිරියට ඒ වගේම බලන්න බොරැල්ල සීල් සාන්තුරයන්ගේ දේවස්ථානයේ ඇට වූ බෝම්බයට දැන් වසරක් ගෙවුණා. තාම එය තැබුවේ කවුද කියලා රටට අනාවරණය වෙලා නැහැ. අහිංසක මිනිසුන් කීප දෙනෙක් අල්ලගෙන ගිහිල්ලා බොරු චෝදනා කරලා එදා හිටපු පොලිසිය බාර ඇමතිතුමයි ආරක්ෂක ලේකම්තුමයි බොරු කිව්වා මාධ්‍යයට. එන්න මෙයා මෙහෙම කරා අරම කරා කියලා ඒ මිනිසුන්ව මාසයකට වැඩිය තියාගෙන ඉඳලා කිසිම හේතුවක් නැතුව හොයාගන්න බැරි වෙච්ච නිසා ඒගොල්ලන් එළියට දැම්මා. ඒ මිනිසුන්ගේ මානව අයිතිවාසිකම් වලට මොකද උනේ? ඒ මිනිසුන්ගේ ගරුත්වයට මොකද උනේ? මේකද පොලිසිය හැසිරෙන්න ඕනේ ක්‍රමවේදය? ඊට පස්සේ තවත් නාටකයක් රඟපාලා තවත් එක්කෙනෙකු ඇතුළට දැම්මා. දාලා ඉවර වෙලා තාමත් ඒකේ මොකද්ද ඇත්තටම උනේ කියන එක කවුරුත් දන්නේ නැහැ. මේක තමයි පොලිසිය පොලිස්පතිතුමා මේගොල්ලෝ ඔක්කොමල්ලා කරන්නේ මෙන්න මේක තමයි මේ දේශපාලකයන්ට ඕනේ විදියට නැටීම ජනාධිපති කොමිෂන් සභා වාර්තාව පිට වෙලා දවස් කීපයක් යන්නේ ඉස්සෙල්ලා ජනාධිපතිතුමා ඇමතිවරු 6 දෙනෙක්ගේ කමිටියක් පත් කරේ ඇයි Tamanට වාසි වෙන විදියට ඒ ජනාධිපති කොමිෂමේ නියෝග සහ නිර්දේශ තෝරාගෙන සමහර ඒවා අතහැරලා දාලා සමහර ඒවා තෝරාගෙන ක්‍රියාත්මක වෙන්නට ක්‍රමවේදයක් හදන්නයි ඒ ඇමතිවරු 6 දෙනාගේ කමිටියක් පත් කරේ. මේ අවස්ථාවේදී විශේෂයෙන්ම අපිට මේ උසාවියේ තීන්දුවෙන් පැහැදිලිවම පේන්නේ තීන්දුවේ තියෙනවා a human being cries out for justice when he feels that the insensible act has crucified his personal liberty and family කියලා. මනුස්සයෙකුට යුක්තිය වෙනුවෙන් කෑ ගහන්න හිතෙනවා තමන්ගේ පවුල සහ තමන්ගේ ජීවිතයට තර්ජනයක් අසාධාරණ විදිහට දේශපාලන ලෝකයේ එල්ල කරනවා නම් ඒකෙන් මේගොල්ලෝ කියන්නේ උසාවියේ නඩුකාර මහත්තයා අපේ හාමුදුරුවෝ නඩුකාර හාමුදුරුවෝ අපිට හුඟක් ලොකු සේවයක් මේ රටට කළා මේ තීන්දුව මගින් එය කියන්නේ මෙහෙම සලකන්න බෑ කියලා. ඒ නිසා මොන තනතුරේ හිටියත් තනතුර නිසා නීතියෙන් එළියට යන්න බෑ. අපි අත වශයෙන්ම විවේචනය කරනවා ව්‍යවස්ථාවට ජනාධිපතිවරයෙකුට මුක්තිය ලබා දීම පිළිබඳව. ජනාධිපතිවරයෙකුට මුක්තියක් අවශ්‍ය ජනාධිපතිවරයා බයයිද ජනතාවට? ජනාධිපතිවරයාව තෝරාගන්නේ ජනතාවගේ ඡන්දයෙන් නම් ඇයි මුක්තියක් අවශ්‍ය? මුක්තියක් අවශ්‍ය තමන්ගේ හෘද සාක්ෂිය පිරිසිදු නැති නිසායි. ඒ නිසා අපි මේ අවස්ථාවේදී ස්තුතිවන්ත වෙනවා හැමෝටම අපිට මේ නඩු තීන්දුව මේ විදියට ලබා දීම පිළිබඳව අපේ නීතිඥ මහත්වරු අපි වෙනුවෙන් පෙනී හිටියා ඒ අයට අපි ස්තුතිවන්ත වෙනවා ඉතාමත්ම පෞද්ගලිකව මේ ප්‍රශ්නය ගැන කතා කරලා ඒ අයගේ තර්ක විතර්ක ඇඬු කඳුලෙන් උසාවියේ ඉදිරියේ ප්‍රකාශයට පත් කරලා බලයක් නැති අහිංසක දුප්පත් මිනිසුන්ගේ කඳුළු තමන්ගේ කඳුළු බවට හරවා ගත්තු නිසා